ආයුබෝවන්, මම චෙෆ් කෙනෙක්. අද මම ඔබට කුස්සියේ ඉතාම වැදගත් නීතියක් ගැන පැහැදිලි කරන්න යනවා. ඒ තමයි FIFO. First in, first out. FIFO කියන්නේ මුලින්ම ගෙනා ආහාර ද්‍රව්‍ය මුලින්ම භාවිතා කරන එක. අලුත් ස්ටොක් එකට පෙර පරණ ස්ටොක් එක භාවිතා කළ යුතුයි. මෙම ක්‍රමය කුස්සියේ ආරක්ෂාව සඳහා අත්‍යවශ්‍යයි. ෆ්‍රිජ් එක ඇතුලේ FIFO අනුගමනය කිරීම ඉතා වැදගත්. පරණ දින තියෙන ෆුඩ් කන්ටේනර්ස් ඉදිරියට දාන්න. අලුත් ස්ටොක් එක පසුපසට දාන්න. ඒක ෆුඩ් පොයිසනින් වළක්වන්න උදව් කරනවා. ශීතකරණය විතරක් නොමේ රයිස්, ෆ්ලවර්, ස්පයිසස් වගේ ඩ්‍රයි අයිටම්ස් වලටත් FIFO අනිවාර්යයි. පරණ ස්ටොක් එක ඉදිරියට අලුත් එක පසුපසට දාන්න. FIFO අනුගමනය කරද්දී ෆුඩ් වේස්ට් අඩු වෙනවා. මුදල් ඉතිරි වෙනවා. එමෙන්ම කස්ටමර්ලාගේ සෞඛ්‍ය ආරක්ෂා වෙනවා. FIFO කියන්නේ HACCP system එකේ වැදගත් කොටසක්. හැම වෙලාවෙම මතක තියාගන්න first in first out FIFO අනුගමනය කරලා සේෆ් සහ ප්‍රොෆෙෂනල් කිචන් එකක් පවත්වාගෙන යන්න.